හරි ඉතින් මේකට අවශ්‍ය කරන ටෙම්ප්ලේට් ලින්ක් එක අනිත් වීඩියෝස් වල වගේම පළවෙනි පින් කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් මේකට අවශ්‍ය කරන ටෙම්ප්ලේට් ලින්ක් එක ඔයා ක්ලික් කරාම මේ වගේ තැනකට එන්නේ. ඔයා use template in Capcut කියන එක ක්ලික් කරන්න. දැන් ඔයා මේ යටින් තියෙන use template කියන එක එකපාරක් ක්ලික් කරන්න. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ ඔයාලට කැමති ෆොටෝ එකක් මේ ස්ලොට් දෙකටම සිලෙක්ට් කරගන්න එක. ඔයා preview කියන එක දුන්න ගමන් මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති උඩින් තියෙන නිල් පාටින් export කියලා. ඔයා ඒක එකපාරක් ක්ලික් කරන්න. දැන් ඔයා export without watermark කියන එක ක්ලික් කරන්න. ඉතින් දැන් ඔයා උතනින් අයින් වෙලා ඔයාට දැන් තියෙන්නේ අවශ්‍ය කරන song එක add කරගන්න. ඉතින් ඒකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයා එතනින් download කරගෙන ඉවර වෙලා ඔයාගේ Capcut application එක open කරගන්න. ඔයා මේ new project කියන එක click කරලා ඔයා හදාගත්ත දැන් වීඩියෝ එකක් තිබුණේ. ඒක උඩින් මැද්දේ ඔයා ඒක select කරලා add කියන එක දෙන්න. ඉතින් දැන් අපිට තියෙන්නේ මේකේ original template එකේ sound එක mute කරගන්න. ඉතින් ඒකට කරන්න තියෙන පුංචි දෙයක් ඔයා මේ පෙන්නන තැන click කරාම sound එක mute වෙනවා. හරි ඉතින් දැන් අපිට තියෙන්නේ මේකට අවශ්‍ය කරන song එක add කරගන්න. ඔයා මේ add audio කියන එක click කරන්න. ඊට පස්සේ මේ sounds කියන එක click කරන්න. දැන් ඔයා මේ පෙන්නන icon එක click කරලා from device කියන එක click කරන්න. ඉතින් දැන් ඔයා මෙතන search කරන්න DLK70 කියලා. ඉතින් ඔයාට පළවෙනියෙන් පෙන්නන මේ song එක ඔයා මේ plus ලකුණ click කරලා වීඩියෝ එකට add කරගන්න. හරි ඉතින් දැන් වීඩියෝ එක ඔක්කොම වැඩි ඉවරයි. ඉතින් ඔයාලා දැන් උඩ ඊතලේ click කරලා ඔයාගේ gallery එකට save කරගන්න වීඩියෝ එක.